ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා එරා කුකින් channel එකට ඔයාලා ආදරෙන්. අද මම ඔයාලට කියා දෙන්න හදන්නේ ඖෂධ ගුණයෙන් ඉහළම කොළ වර්ගයක් වෙන වැල්ගොටු කොළ වලින් කොහොමද කැඳගස් සාදාන්නේ කියලා. අපි බලමු. ද්‍රව්‍ය වැල්ගොටු කොළ ගෑම් 300ක් මේ විදිහට හොඳට සුද්ධ කරලා මේ විදිහට තියාගන්න. බින්දෙට දාන්න පුළුවන් විදිහට පොඩියට කෑලි කපා ගන්න. පොල් බෑයක්. රතු කකුළු හාල් ගෑම් 50ක්. ඉඟුරු කැබැල්ලක් සුදු ලුණු ගෙඩි 3ක් රතු ලුණු ගෙඩි 3ක්. ලුණු ඒකම වතුර. අපි දැන් බලමු සාදා ගන්න විදිය. කැඳ එක සාදා ගැනීමට මේ වගේ සාස්පානක් භාවිතා කරන්න. ඒ වගේම කොටු දෙක කොටා ගැනීමට බෙන්ඩරයක් භාවිතා කරන්න. ගෙදර ඔයාලට වංගෙඩියක් තියෙනවා නම් වංගෙඩිනුත් පුළුවන් ඔයාලට කොළ දෙක කොටා ගන්න. දැන් කැඳ එක සාදා ගන්න ද්‍රව්‍ය ඔක්කොම තියෙනවා. දැන් අපි බලමු ඊළඟට කැඳ එක සාදාගන්නේ කොහොමද කියලා. දැන් අපි හාල් එක ලිපේ තියාගමු. මේ තියෙන්නේ මම හොඳට හොදලා ගල්ලරි ඉවත් කරගත්තු හාල් ටික. මේකට සුදු ලුණු බිකි 3ක් දාන්න. රතු ලුණු ගෙඩි 3ක් දාන්න. ඉඟුරු කැබැල්ලක් එහෙම දාන්න කපලා දාන්න එපා. මම ඒකට හේතුව පස්සේ කියන්නම්. ඒකම වතුර. දැන් මේ විදිහට අපි බත සාදාගමු. දැන් මේ විදියට බත ඉදෙන අතරේ අපි වැල්ගොටු කොළ දෙක බෙන්ඩර් කරගමු. ගෙදර වංගෙඩියක් තියෙනවා නම් ඔයාලට පුළුවන් වංගෙඩිය භාවිතා කරලා හොඳට කොටලෙවලා වැල්ගොටු කොළ යුස ටික ගන්න. මම භාවිතා කරන්නේ බෙන්ඩරයක්. දැන් වතුර අඩු කෝප්පයක් දාගන්න. වතුර වැඩි දාගන්න එපා. දැන් මේ විදියට හොඳට බෙන්ඩර් කරගන්න. කොළ ටික ටික එකතු කරගන්න. මම මේකට පොල් එකතු කරේ නැහැ කොළත් සමග. මම වෙනම තමයි බෙන්ඩර් කරගත්තේ. සමහරක් අය පොලුත් එකතු කරන් තමයි බෙන්ඩර් කරගන්නේ. දැන් අපේ බත් එක ඉදලා තියෙන්නේ. මම ඔයාලට කලින් කිව්වා ඉඟුරු කෑල්ල කපන්න නැතුව දාන්න කියලා. ඒ දන්නවද? ඉඟුරු කෑල්ල අපිට ඉවත් කරගන්න ලේසි නින්දා. මේ අපි බෙන්ඩර් කරගත් ගොටු කොළ ටික මේ වගේ පෙන්ටරයක් භාවිතා කරලා හොඳට පෙරා ගන්න. එතකොට අපිට ගොටු කොළ වල යුස ටික ගන්න පුළුවන්. හොඳට මේ වගේ මිරික් ගන්න. තමයි අපි පෙරාගත් ගොටු කොළ යුස ටික. අපි බෙන්ඩරේට මේ වගේ පොල් ටිකක් දාලා ගොටු කොළ කලින් පෙරාගත් වල රොඩු ටිකක් දාලා වතුර ස්වල්පයක් දාලා බෙන්ඩර් කරමු. වතුර වැඩිව දාන්න එපා. අපි මේ විදිහට බෙන්ඩර් කරගත් පොල් ටිකයි ගොටු කොළ රොඩු ටිකයි හොඳට මේ විදිහට පෙරාගමු. අපි දෙවෙනි පාර පෙරාගත් ගොටු කොළ රොඩු ටිකයි පොල් වලයි යුස ටික. මේ බත් එක සූදානම්. අපිට පුළුවන් මේ බත් එක පොඩ්ඩක් නිමෙන්න තියලා බෙන්ඩර් කරගන්න. ඔයාලට බත් ඇට පිටින් හැපෙන්න ඕන නම් බෙන්ඩර් කරගන්න ඕනේ නැහැ. ඒත් මම බත් එක බෙන්ඩර් කරගන්නවා. දැන් බත් එක මේ විදිහට බෙන්ඩරේට දාන්න.
දැන් අපි මේකට වතුර දාන්නේ දෙවෙනි පාර පෙරහගත් පොල් සහ ගොටුකොළ පොඩු වල යුසුත එකතු කරලා බෙන්ඩර් කරගන්නවා. මේ විදිහට ටිකක් දාලා හොඳට බෙන්ඩර් කරගන්න. දැන් මේ බලන්න බත් එක හොඳට බෙන්ඩර් වෙලා තියෙන්නේ. දැන් අපි කැඳක සාදා ගන්නයි හදන්නේ. කැඳ එක සාදා ගන්න මාර්ජිනේට මේ විදිහට අපි බෙන්ඩර් කරගත් පත් ටික එකතු කරන්න. ලුණු තෙහිකුත් මේ සමග එකතු කරගන්න. වැඩිපුර දාන්න එපා. ලිප වත්තු කරලා පොඩ්ඩක් රත් කරගන්න. මේ වගේ හැඳි ගාමෙන් කැඳ එක රත් කරගන්න. දැන් මේ වගේ බුබුලු වෙනකොට අපි කලින් සූදානම් කරගත් ගොටුකොළ යුසු ටික මේකට එකතු කරන්න. දැන් වැඩි වෙලා රත් කරගන්න එපා. යන්තම් රත් වෙනවත් එක්කම ලිපෙන් බා ගන්න. දැන් අපේ කැඳ එක සූදානම්. මේ බාන කොළ පාට කොච්චර ලස්සන කොළ පාටක් තියෙනවද? මොකද අපි මේ කොළ යුසු ටික වේලස්සනින් දැම්මනම් මේ වගේ ලස්සන කොළ පාටක් තියෙන්නේ නැහැ. වර්ණෙත් නැති වෙනවා. කැඳවල තියෙන විටමින් කොහේ ගියාද කියලා හොයන්න බැරි වෙනවා. දැන් අපි කැඳයක් හදන්න ඉගෙන ගත්තා. ඒ ඉගෙන ගත්තේ හරි විදියට. ඔයාලත් මේ වගේ වැල් කොටුකොළ කැඳ එකක් ගෙදරදී හදලා රස විඳින්න. මගේ වීඩියෝ එක හොඳයි නම් එරා කුකින් channel එකට like එකක් දාන්න. යාළුවෝ අතර share කරගන්නත් අමතක කරන්න එපා. පල්ලෙහා තියෙන bell item එක මත click කිරීමෙන් ඔයාලට මම දාන අලුත් වීඩියෝ බලා ගන්න පුළුවන්. ඒ වගේම එරා කුකින් channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. අලුත් වීඩියෝ සමග ලබන සතියේ අපි හමු වෙමු. ඔයාලට බුදු සරණයි. දෙවි පීඨයි. සුබ දවසක්.